ආයුබෝවන් ඔයාට කොහොමද අද වීඩියෝ එකකින් අපි ඉගෙන ගන්න යන්නේ රෙදි මත රේන්ද ගොතන හැටි. අද මං කියලා දෙන්න යන්නේ මේ රේන්දේ කොහොමද ගොතාගන්නේ කියලා. ඉක්මනින් ලේසියෙන් ලස්සනට ගොතන්න ඉගෙන ගන්න වීඩියෝ එක අවසන් වනතුරුම බලන්න. දිගටම රැඳී ඉන්න channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ එක share කරලා like එකකුත් එකතු කරන්න. අද මම ගොතන්න අරන් තියෙන කටුව 1.0 මිලි කටුව. තර්ඩ් එක තමා ඇපල් තර්ඩ් කියන P20 නූල. මේ වගේ චූටි නූලක් වලට ගෙදර තියෙනවා නම් පාවිච්චි කරලා මේ විදිහට රේන්දේ ගොතා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කොටන් පර්ල් එකේ මේ තර්ඩ් එක වලට ගන්න පුළුවන්. මේ කොටන් පර්ල් එක රැබිට් බ්‍රෑන්ඩ් එකේ එකක්. මුලින්ම මේ විදිහට රෙදි කෑල්ල ඇතුලෙන් කටුව යවලා නූල් ඇදලා අරගෙන දෙපට පෙරවිල්ලක් කරගන්න. මගේ පළවෙනි වීඩියෝ එකේ තියෙනවා මේ සම්පූර්ණ වීඩියෝ එක කොහොමද ගොතාගන්නේ කියලා. ඒකත් ඔයාලට බලන්න පුළුවන්. මේ විදිහට දම්වැල් දෙකක් දාගෙන කොනේ උඩට මෙන්න මේ විදිහට දෙපට පෙරවිල්ලක් පොඩියට කරගෙන ඊළඟට ආයෙත් දම්වැල් දෙකක් දාගෙන මේ විදිහට කලින් කරපු දෙපට පෙරවිල්ලටම මේ විදිහට දෙපට පෙරවිල්ලක් කරගන්න. මේ වගේ රේන්ද වීඩියෝ 5ක් මං channel එකට අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වගේ දැනුම අරගන්න. දැන් මේ විදිහට දම්වැල් දෙකක් නැවත දාගෙන පිරවිල්ල කරන්න ඕන පැත්තටම මේ විදිහට පිරවිලි කරගන්න තියෙන්නේ. දම්වැල් දෙකක් දැම්මා. ඊට පස්සේ දෙපට පිරවිල්ලක් කරා. දම්වැල් දෙකක් දැම්මා. දෙපට පිරවිල්ලක් කරගත්තා. මේ විදිහට සම්පූර්ණ පැත්තම මේ විදිහට පිරවිලි කරගන්න. ඔයාලට මේ විදිහට පොඩිවට විතරක් නෙවෙයි ලොකුවට උනත් මේ විදිහට රේන්දේ ගොතා ගන්න පුළුවන්. ලොකු නූල් භාවිතා කරලා රේන්දේ ගොතා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ ඇඳ ඇතිරිලි, මේස රෙදි, ටවල්, තව ලොකු නැප්කින්, පොඩි අයගේ නැප්කින්, ඇඳුම් වලටත් මේ විදිහට ලස්සන රේන්ද ගොතා ගන්න පුළුවන්. ඒවටත් පළවෙනි වටේ මේ විදිහට අපි පිරවිලි කරගෙන අවසන්. ඊළඟට අපි යමු දෙවෙනි වටේට. දෙවෙනි වටේට මේ විදිහට දෙපට පිරවිලි දෙකක් කරගන්න මේ විදිහට. ඊළඟට මේ විදිහට නැවත දම්වැල් දෙකක් තුනක් දාගන්න. දම්වැල් තුනක් දාලා ඉස්සරහින් තියෙන දෙපට පිරවිල්ලට කලින් දාගත්ත දෙපට පිරවිල්ලට මේ විදිහට දෙපට පිරවිල්ලක් දාලා නැවත මේ විදිහට දම්වැල් තුනක් දාගන්න. ඊට පස්සේ මේ ස්පේස් එකට අපිට ට්‍රිපල් ක්‍රොෂේ මේ විදිහට 6ක් දාගන්න ඕනි. මේ පළවෙනි එක මේ විදිහට 6ක් ඒ ස්පේස් එකට මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ දාගන්න. එතකොට මේ විදිහට ලූප් 1යි 2යි 3ක් එන්න ඕනි. ට්‍රිපල් ක්‍රොෂේ එක දාන්න මේ විදිහට ගොතන්න දන්නේ නැති අය මගේ පරණ වීඩියෝස් තියෙනවා. ඒවත් බලන්න පුළුවන්. ඊළඟට නැවත මේ විදිහට දම්වැල් 3ක් දාගෙන මේ ඉස්සරහෙන් තියෙන මේ දෙපට පිරවිල්ලට මේ විදිහට දෙපට පිරවිල්ලක් කරගන්න. නැවත දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන දෙපට පිරවිල්ලටත් මේ විදිහට දෙපට පිරවිල්ලක් කරගන්න. ඊළඟට නැවත මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ ඊළඟට තියෙන දෙපට පිරවිල්ලටත් මේ විදිහට දෙපට පිරවිල්ලක් කරගන්න. මේ විදිහට නැවත දම්වැල් 3ක් දාගෙන මේ තියෙන ඊළඟ ස්පේස් එක අතහැරලා අනිත් ස්පේස් එකට මේ විදිහට ඊළඟ ස්ථානට මේ විදිහට නැවත ට්‍රිපල් ක්‍රොෂේ 6ක් මේ විදිහට දාගන්න.
මේ විදිහට දෙවෙනි වටයම පිරවිලි කරගෙන අවසන් කරගන්න. ඊළඟට මේ විදිහට දෙවෙනි වටය සම්පූර්ණ අවසන් කරන්නේ මේ ටික ඉතුරු කරන්න. ඊට පස්සේ නැවත දම්වැල් 3ක් දාලා අනිත් පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න මේ විදිහට. හරවගෙන දෙවෙනි වටේ දාගත්ත ට්‍රිපල් ක්‍රොෂේ වලට මේ විදිහට එක ට්‍රිපල් ක්‍රොෂේ එකකට තුම්පට පිරවිලි දෙක ගානේ කියන්නේ ඩබල් ක්‍රොෂේ දෙක ගානේ දාගන්න. එතකොට ඩබල් ක්‍රොෂේ එනවා 12ක් එකතු වෙලා තියෙන්න ඕනි. මේ විදිහට එක ස්ටිච් එකකට මේ විදිහට ඩබල් ක්‍රොෂේ දෙක ගානේ එකතු කරන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මම මේ කරන විදිහට බලාගෙන ඔයාලටත් මේ විදිහට ගොතා ගන්න. මේ විදිහට එක ස්ලිප් ටිච් එකකට මේ විදිහට තුම්පට පිරවිලි දෙක ගානේ පිරවිලි කරගන්න. එක ස්ටිච් එකකට දෙපට පිරවිලි තුම්පට පිරවිලි දෙක ගානේ කරගන්න. මේ විදිහට දම්වැල් 3ක් දාගෙන මේ විදිහට මේ කොටසට ඔයාලට පුළුවන් මේ විදිහට දෙපට පිරවිල්ල එකතු කරගන්න මේ විදිහට. ඊළඟට නැවත දම්වැල් 3ක් දාගෙන ඊළඟ ස්පේස් එකට මේ විදිහට නැවත දෙපට පිරවිල්ලක් එකතු කරගන්න පුළුවන් මේ විදිහට. ඊළඟට නැවත මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. මේ විදිහට දම්වැල් 3ක් දාගෙන දෙවෙනි වටේ දාගත්ත මේ ට්‍රිපල් ක්‍රොෂේ එකේ පළවෙනි එකට මේ විදිහට නැවත දෙපට පිරවිල්ලක් කරගන්න. නැවත දම්වැල් 2ක් දාගෙන කලින් කරගත්ත විදිහටම දෙපට පිරවිලි තුම්පට පිරවිලි කරගෙන යන්න තියෙන්නේ. තුම්පට පිරවිලි දෙක ගානේ එක ස්ටිච් එකකට දාගෙන යන්න තියෙන්නේ මේ විදිහට. මේ විදිහට පුළුවන් ඔයාලට තුන්වෙනි වටේම පිරවිලි කරගෙන අවසන් කරගන්න. ඊළඟට අපි හතරවෙනි වටේට යමු. හතරවෙනි වටේට යනකොට මේ විදිහට මම මේ කරන විදිහට ඔයාලත් 3 පාරක් මේ විදිහට කරගන්න. ඊළඟට මේ විදිහට කලින් දාගත්ත තුම්පට පිරවිලි වලින් තුන්වෙනි එකට මේ විදිහට දාගන්න තියෙන්නේ. නැවත තුම්පට පිරවිලි මේ විදිහට 6ක්. තුන්වෙනි වටේ දාගත්ත තුම්පට පිරවිලි වල තුන්වෙනි එකට මේ විදිහට දාගන්න තියෙන්නේ තුම්පට පිරවිලි 6ක් මේ විදිහට. ඒ තුම්පට පිරවිලි 6 දාගත්ත එකේ ඉස්සරහා තියෙන තුම්පට පිරවිල්ල අයින් කරලා ඊළඟ තුම්පට පිරවිල්ල එන එකට මේ විදිහට දෙපට පිරවිල්ලක් දාගෙන ඒ දෙපට පිරවිල්ලේ ඉඳන් ඊළඟට 3ක් ගණන් කරලා තුන්වෙනි එකට මේ විදිහට නැවත තුම්පට පිරවිලි 6ක් කරගන්න මේ විදිහට.
ඊළඟට නැවත තුන්පට පිරවිලි 3ක් මේ විදිහට අතහැරලා නැවත දෙපට පිරවිල්ලක් මේ විදිහට දාගන්න. ඔයාලට පේනවා ඇති මේ හાર્ට් ෂේප් එක ඔයාලට දැන් ඇවිල්ලා තියෙනවා. ඊළඟට මේ විදිහට නැවත දම්වැල් 3ක් දාගන්න. මේ විදිහට දාගත්ත දම්වැල් 3 නැවත මේ තියෙන මැද හිස් තැනට මේ විදිහට මේ ස්පේස් එකට මේ විදිහට දෙපට පිරවිල්ලකින් මේ විදිහට සම්බන්ධ කරගන්න. නැවත දම්වැල් 3ක් දාගන්න. මේ මෙතන නැවත පළවෙනි තුන්පට පිරවිල්ලට මේ විදිහට නැවත දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරගන්න. නැවත මේ විදිහට 3ක් ඇතහැරලා මේ විදිහට තුන්වෙනි තුන්පට පිරවිල්ලට මේ විදිහට නැවත තුන්පට පිරවිලි 6ක් කරගන්න. මේ විදිහට හතරවෙනි වටේම සම්පූර්ණ කරගන්න. මේ තියෙන වට හතරම අවසන් වුණාට පස්සේ අපේ රේන්දේ නිර්මාණය වෙලා තියෙන හැටි නැවත මේ වීඩියෝ එක නරඹලා ඔයාලට රේන්දේ ගොතා ගන්න එකපාර අපහසු නම් නැවත වීඩියෝ එක බලලා ඔයාලා උත්සාහ කරන්න.